හායි හායි, ෆ්‍රයිඩේ කියන්නේ දෙන්නම ෆ්‍රී දවස්. මොකද මට එක ක්ලාස් එකක්වත් අද නැහැ. ඒ කියන්නේ අපිට පොඩි පොඩි කොහේ හරි යන්න තියෙන දවස්. පොඩි පොඩි තැන්වල කොහේ හරි යන්න තියෙන දවස. මෙන්න මේ පාලම ලෝක ප්‍රසිද්ධ පාලමක්. කාටද ගෙස් කරන්න පුළුවන්? බෙන්තර පාලම. බෙන්තර පාලම මේ විදිහට පාස් කරගෙන අපි යනවා අලුත්ගමට. මොකද බෙන්තරට ටවුන් එකක් නෑ. බෙන්තර කොච්චර ප්‍රසිද්ධ වුණත් පූසටපත් ගේන්න එපා කිව්වත් අඩුම තරමේ පූසට බෙහෙත් ගන්නවත් බෙන්තර ටවුන් එකක් නෑ. ටවුන් එකක් තිබ්බට කඩ නෑ. මෙන්න මෙහෙම තමා යන්න ඕන බයිසිකලේ යනකොට. කාලයක් තිබ්බ මට බයිසිකලේකට නැංගලා හුස්ම ගන්නවත් බැරි. ඒ කියන්නේ යන මිනිහයි මායි දෙන්නම වැටෙන සයිස්. දැන් somewhat okay. දැන් මෙහෙම මෙහෙම යනවා. මේ මගේ ගමන් සගයා. ඊට පස්සේ මම මේ ඩ්‍රයිව් කරන්න ඕන විදිහ උපදෙස් දෙන ගමන් තියෙන්නේ. මෙහෙම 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 ගිහිල්ලා අපේ අද ඩෙස්ටිනේෂන් එක වුණේ අලුතෙන් දාපු කැෆේ එකක්. මං ගත්ත කැරමල් ලාටේ. ඊට පස්සේ.